පන්තියේ පළවෙනියා වෙන. එහෙම නැත්නම් පන්ති විභාගවලට ගොඩක් හොඳට ලකුණු ගන්න කෙනෙක් දිහා බලලා ඕගොල්ලන්ට හිතිලා තියෙනවද මෙයා නම් හරිම බුද්ධිමත්. මෙයාට මට වඩා හොඳ මතකයක් තියෙනවා. මෙයා මට වඩා දක්ෂයි කියලා. ඉතින් ගොඩක් වෙලාවට ළමයි හිතන දෙයක් තමයි මෙන්න මේ වගේ පන්තියේ පළවෙනියා වෙන ඒ වගේම හොඳට ලකුණු ගන්න ළමෙක් දැක්කොත් ගොඩක් අය හිතනවා මෙන්න මේක එයා උපතින් ගෙන ආපු බුද්ධි මට්ටමක් නැත්නම් උපතින් ගෙන ආපු දක්ෂතාවයක් කියලා. ඉතින් මේක තමයි මේ ඉගෙන ගන්න මට්ටමේ ඉන්න ළමයි විශ්වාස කරන ලොකුම බොරුව. ඉතින් මේකට හේතුව මොකද්ද? ඉතින් මේක බොරුවක් වෙන්න හේතුව තමයි ගොඩක් වෙලාවට මෙන්න මේ හොඳ ලකුණු ගන්න පන්තියේ පළවෙනියා දෙවෙනියා වෙන ඒ වගේම හොඳ ලකුණු මට්ටම් වල ඉන්න ළමයි ඒ ලකුණු මට්ටම් වලට යන්න ඇත්තටම ගොඩක් මහන්සි වෙලා පාඩම් කරනවා සහ පාස් පේපර්ස් කරනවා ඒ වගේ වැඩ ගොඩක් කරනවා. හැබැයි වටේ ඉන්න ළමයි දකින්නේ මෙන්න මේ අන්තිම රිසල්ට් එක. ඒ කියන්නේ පන්තියේ ලකුණු ආවට පස්සේ හරි ඒ ළමයා පන්තියේ පළවෙනියා වුණාම O level 9s ගත්තාම මෙන්න මේ වගේ දෙයක් දැක්කට පස්සේ ළමයි හිතනවා අම්බෝ එයාට නම් හරි මොලයක් තියෙනවා හරිම බුද්ධිමත් මට වඩා ගොඩක් දක්ෂයි මට එහෙම කරන්න බෑ කියලා. හැබැයි ඒකට හේතුව ඔයගොල්ලෝ දකින්නේ නැහැ ඒ ළමයා එතනට යන්න කොච්චර මහන්සියක් වෙලා තියෙනවද කියන එක. ඒ ළමයා පන්ති වල ගිහිල්ලා කොච්චර හොඳට වැඩ කරලා තියෙනවද හෝම්වර්ක් හැමදාම කරලා තියෙනවා ඒ වගේම පේපර්ස් කරලා තියෙනවා ඒ කිසිම දෙයක් අනිත් අයට පේන්නේ නැහැ. අපිට පේන්නේ ඒ ළමයාගේ තියෙන අන්තිම රිසල්ට් එක විතරයි. ඉතින් මම මෙන්න මේ සිද්ධිය හොඳටම දන්නවා මෙඩිකල් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට අපි මෙඩිකල් ෆැකල්ටි එකේ දැකලා තියෙනවා ගොඩාක් බුද්ධිමත් ළමයි ඉන්නවා. ඊට අමතරව එහෙම විශේෂ බුද්ධි මට්ටමක් නැති හරිම සාමාන්‍ය මට්ටමේ ළමයිනුත් ඕන තරම් මෙඩිකල් ෆැකල්ටි එකේ පවා ඉන්නවා. සාමාන්‍යයෙන් A levels වලට A3ක් අරගෙන ඒ වගේම උඩ Z අගයක් අරගෙන මෙඩිසින් එන ළමයි අතර පවා එහෙම විශේෂ බුද්ධියක් සහ විශේෂ මතකයක් තියෙන ළමයි කියලා જાතියක් ඇත්තටම හරිම අඩුයි. හරිම කලාතුරකින් තමයි මේ වගේ හරිම බුද්ධිමත් සහ විශේෂ මතකයක් තියෙන ළමයි ඉන්නේ. අති බහුතරයක් කියන්නේ 80ක් 90ක්ම වගේ ගත්තොත් හරිම සාමාන්‍ය මට්ටම් වල ළමයි තමයි A levels වලට මේ වගේ අමාරු විෂයකින් A3ක් අරන් පවා මෙඩිකල් ෆැකල්ටි එකකට එන්නේ. ඉතින් මම කිව්වා දැන් මේ වගේ යම්කිසි විභාගයකින් හොඳ රිසල්ට් එකකට යන්න මේ බුද්ධි මට්ටමටත් ඒ වගේම මතකයටත් වඩා හරිම වැදගත් දෙයක් තියෙනවා. ඒක තමයි discipline and consistency කියලා කියන්නේ. ඒ කියන්නේ ස්වයං විනය සහ යම්කිසි දෙයක් තමන් පටන් ගත්තට පස්සේ ඒක අකණ්ඩව දිගටම කරගෙන යන්න තියෙන හැකියාව. ඉතින් මම විශ්වාස කරන විදිහට මෙන්න මේ discipline and consistency කියන එක තමයි මේ බුද්ධි මට්ටම ඒ වගේ ඉන්ටෙලිජන්ස් ඒ වගේම මෙමරි මතකය කියන දෙකටත් වඩා උඩින් තියෙන දේවල් දෙක. ඉතින් කිසිම ළමෙක් බුද්ධිමත් වුණා කියලා හරි එයාගේ මතකය ගොඩක් තිබ්බා කියලා හරි කවදාවත් කිසිම ළමෙක්ට හොඳ රිසල්ට් එකක් නිකම්ම ගන්න බෑ. ඒ කියන්නේ හිතන්න කවුරු හරි ළමෙක් ඉන්නවා හරිම බුද්ධිමත් ළමෙක්. හැබැයි ඒ ළමයා පන්තියකට ගිහිල්ලා හරියට කියලා දෙන දේවල් අහන් ඉන්නේ නැහැ. හෝම්වර්ක් කරන්නෙත් නැහැ. ඒ වගේම පාස් පේපර්ස් හරි පේපර්ස් කරලා විභාගයකට ප්‍රැක්ටිස් කරන්නේ නැහැ. ඉතින් මේ ළමයාට කොච්චර බුද්ධි මට්ටමක් තිබ්බත් කොච්චර මතකයක් තිබ්බත් එයාට මේ ඉගෙන ගන්න තියෙන ඩිසිප්ලින් එක නැත්තම් එයා කවදාවත් මේකේ සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම තව ළමෙක් ඉන්න පුළුවන් මේ වගේ කිසිම විශේෂිත හැකියාවක් නැහැ. හරිම සාමාන්‍ය මට්ටමේ බුද්ධියක් සහ සාමාන්‍ය මට්ටමේ මතකයක් තමයි තියෙන්නේ. නමුත් මේ ළමයා හැමදාම පන්ති වලට හරියට ගිහිල්ලා කියන දේවල් අහගෙන ඉඳලා ගුරුවරුන්ගෙන් බැරි දේවල් අහගෙන හෝම්වර්ක් ටික කම්ප්ලීට් කරලා පාස් පේපර්ස් හොඳට ප්‍රැක්ටිස් කරලා විභාගයකට සූදානම් වෙනවා. ඉතින් මේ වගේ හොඳ සූදානමක් සහිතව මුහුණ දෙනකොට ඒ ළමයාට හොඳ රිසල්ට් එකක් ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේක ඇත්තටම බුද්ධි මට්ටම සහ මේ මතකයට වඩා ගොඩක් උඩින් තියෙන දෙයක්. ඉතින් විශේෂයෙන්ම මම A level biology කියන ස්ට්‍රීම් එකකින් A levels කරලා A3ක රිසල්ට් එකක් එක්ක 2.32ක ඉසෙඩ් අගයක් ලබා ගන්න මම A level කාලේ වැඩ කරනකොටත් හැමදාම මම හරිම මොටිවේට් වෙලා හරිම ආසාවෙන් වැඩ කළේ නැහැ. ඒ කියන්නේ ළමයි හිතනවා නම් අපිට වැඩ කරන්න මොටිවේෂන් එකක් තියෙන්න ඕනේ. අපිට වැඩ කරන්න මූඩ් එකක් එන්න ඕනේ. අපිට ආසාවක් ඇති වෙන්න ඕනේ කියලා. එහෙම දෙයක් මේක ඇතුලේ නැහැ. ඩිසිප්ලින් කියලා කියන්නේ Tamanට කොච්චර මොටිවේෂන් එකක් නැති වුණත්, Tamanට ආසාවක් නැති වුණත්, පාඩම් කරන්න කිසිම මූඩ් එකක් නැති වුණත් Taman ඒ මොහොතේ කළ යුතු දේ හරියට පාඩම් කරන එක. ඉතින් මම පෞද්ගලිකව ගත්තත් මට ඕන තරම් දවස් තිබිලා තියෙනවා කලින් නිදාගන්න හිතෙන නිදිමතයි, කම්මැලි, පාඩම් කරන්න හිතෙන්නේ නැහැ, කිසිම මොටිවේෂන් එකක් නැහැ. මේ වගේ දවස් මගේ ජීවිතේ, මගේ A level ජීවිතේ විශේෂයෙන්ම ඕන තරම් දවස් තිබිලා තියෙනවා. හැබැයි එහෙම වෙලත් මම විශේෂයෙන්ම විභාගයකට මාස 3-4ක කාලයක් වගේ ඉඳලා සාමාන්‍යයෙන් දවසකට පැය 10කට වඩා පාඩම් කරන්න උත්සාහ කරලා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මම සාමාන්‍යයෙන් පැය 10ක් හෝ 12ක් පාඩම් කරන්නේ නැතුව ඒ දවස්වල නිදාගන්නෙත් නැහැ. මේ විදිහට කන්සිස්ටන්සි සහ
මේ ඩිසිප්ලින් එක නිසා තමයි මට හොඳ රිසල්ට් එකක් අරගෙන මෙඩිකල් ෆැකල්ටි එකකට ඇත්තටම එන්න පුළුවන් උනේ. ඉතින් ඉගෙන ගන්න ළමයි විදිහට කවදාවත් Tamanට මොටිවේෂන් එකක් ලැබෙනකම්, මූඩ් එකක් ලැබෙනකම්, පාඩම් කරන්න කැමැත්තක් ඇති වෙනකම් කියලා බලන් ඉන්න එපා. මේ මොහොතේ කළ යුතු වැඩ ටික හරියට පාඩම් කරන්න, පන්ති වලට සහභාගී වෙන්න, ගුරුවරයා කියන දේවල් අහගෙන ඉන්න, පේපර්ස් ටික හරියට කරන්න, පුනරීක්ෂණ හරියට කරන්න. මේ ටික හරියට කළොත් ඔය හරිම බුද්ධිමත් සහ දක්ෂයි කියලා හිතන් ඉන්න ළමයින්ටත් වඩා අනිවාර්යෙන්ම ඔයාට හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්.